මේ දවස්වල ලංකාවේ සෝෂල් මීඩියා වල වැඩිපුරම කතා වෙන සුපර් කාර් එක තමයි Lamborghini Temerario. ඒකට හේතුව තමා දැනට ශ්‍රී ලංකාවේ තියෙන්නේ මේ මොඩල් එකේ එකම කාර් එකයි. Temerario කියන්නේ Lamborghini Huracan එක රීප්ලේස් කරන්න ආපු අලුත් ජෙනරේෂන් සුපර් කාර් එක. මේකේ තියෙන්නේ අලුතින් ඩෙවලොප් කරපු 4.0 ලීටර් ට්වින් ටර්බෝ V8 engine එකක්. ඉලෙක්ට්‍රික් මෝටර්ස් තුනක එකතුවෙන් හෝස් පවර් 900කට වැඩි පවර් එකක් ලබා දෙනවා. ඒ වගේම 10,000 RPM දක්වා රෙව් වෙන ප්‍රොඩක්ෂන් සුපර් කාර් කිහිපයෙන් එකක් තමා මේක. ඉන්සයිඩ් එකට ආවොත් digital cockpit, fighter jet inspired controls සහ Lamborghini signature driving experience එකක් ලබා ගන්න පුළුවන්. ලක්ෂරි, ටෙක්නොලොජි සහ ඉන්සේන් පර්ෆෝමන්ස් එකට තියෙන Lamborghini Temerario කියන්නේ අද ලෝකේ හොටස්ට් සුපර් කාර්ස් වලින් එකක්. දැනට ඉන්ටර්නැෂනල් බේස් ප්‍රයිස් එක ඇමරිකානු ඩොලර් 350,000කට වඩා වැඩි. ශ්‍රී ලංකාවේ නම් බදු සහ ආනයන වියදම් එක්ක ඒ වටිනාකම ඊට වඩා ගොඩක් ඉහළ අගයක් වෙනවා.